හැමෝම කැමති කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන්න. මේ වෙනකොට වීඩියෝ එකක් හදන එක හැමෝටම අත්‍යවශ්‍ය දෙයක් වෙලා. ඉතින් ඒ නිසාම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා FUJIFILM ලගේ මෙන්න මේ සුපිරි කැමරා එක X-T200 කියන කැමරා එකක් ගැන. ඔයාලා දන්නවා මේ වෙනකොටත් FUJIFILM ශ්‍රී ලංකාවේ නිල වශයෙන් ඒජන්ට් විදිහට සනික ෆොටෝ වල තමයි ශ්‍රී ලංකාවට අරගෙන එන්නේ. ඔයාලට ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියොත් මේක ගැන තවත් වැඩි විස්තර, ඒ වගේම මිල ගණන් වගේ දේවල් ගැන ඔයාලට විස්තර බලා ගන්න පුළුවන්. මම මේ කැමරා එක විශේෂයෙන්ම අරගෙන ඇවිල්ලා තියෙන්නේ ආධුනිකයන්ට. ෆොටෝ ගහන්න ආසාවෙන් ඉන්නවා වෙන්න පුළුවන්, වීඩියෝස් කැප්චර් කරන්න ආසාවෙන් ඉන්නවා වෙන්න පුළුවන්, විශේෂයෙන්ම මේකේ 4K රෙකෝඩ් කරන්න අවස්ථාව හම්බ වෙනවා. ගොඩක් වෙලාවට ඔයා ඔන්ලයින් මීටින්ග්ස් වලට එහෙම හොඳ හයි ක්වොලිටි කැමරා එකක් පාවිච්චි කරනවා නම් ඔයාට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් ටීචින් වලට කාට හරි මොන හරි උගන්වනකොට Zoom ක්ලාස් එකකට වඩා නිකම්ම වෙබ්කෑම් එකකට වඩා හයි ක්වොලිටි කැමරා එකක් ඕන නම් ඔයාට මේකම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකට සහ කම්පියුටර් එකට උනත් මේක ලේසියෙන්ම කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා මේකෙදී අපිට කතා කරන්න. ඉතින් ඒ නිසා හැම දෙයකටම ගැලපෙන බිගිනර්ස්ලට ගැලපෙන කැමරාවක් විදිහට අපිට FUJIFILM ලගේ මේ X-T200 කියන කැමරා එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ගැන තමයි ෆස්ට් ලුක් එක. මේකේ මොනවද අපිට හම්බ වෙන්නේ, මේකේ තියෙන මේන් ෆීචර්ස් මොනවද කියලා තමයි අද අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. සුපුරුදු විදිහට Chanux bro subscribe කරන්න, Instagram එකේ follow කරන්න. දැන් අපි unbox කරලා බලමු මේ කැමරා එක මොන වගේද කියලා. ඉතින් ඒ තරම් ලොකු නැති බොක්ස් එකක් තමයි මේ විදිහ බ්ලැක් කලර් එකෙන් අපිට හම්බ වෙලා තියෙන්නේ. උඩම FUJIFILM කියලා ගහලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති X-T200 කියන මේකේ මොඩල් එකත් එක්ක මේකට අපිට හම්බෙලා තියෙන ලෙන්ස් එක ගැන. XC15-45mm. ඒ වගේම f3.5 to 5.6 අපචර් එකක් තියෙන ඔප්ටිකල් ඉමේජ් ස්ටේබලයිසර් සහ පවර් zoom පහසුකමත් එක්ක තමයි මේකේ තියෙන ලෙන්ස් එක අඩංගු වෙනවා කියලා මේගොල්ලෝ කියලා තියෙන්නේ. ඒ වගේම විශේෂයෙන්ම මේකේ බ්ලැක් කලර් එකෙන් තමයි මේ බොක්ස් එකේ අඩංගු වෙන කැමරාව තියෙන්නේ. අපිට කලර්ස් කීපයකින්ම වෙබ්සයිට් එකේදී මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන විශේෂත්වයක් තියෙනවා. මේකට අපිට SD කාඩ් එකක් ගහන්න පුළුවන්. ඒ වගේම HDMI out එකක් තියෙනවා. එතකොට ඔයාලට මොකක් හරි ස්ක්‍රීන් එකකට වෙන්න පුළුවන්, තවත් මොනිටර් එකකට අවුට්පුට් එක ගන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම Wi-Fi පහසුකම සහ Bluetooth පහසුකම තියෙන නිසා ඔයාගේ ලැප්ටොප් එකට එහෙම නැත්නම් ෆෝන් එකට wirelessly මේ කැමරා එක කනෙක්ට් කරගෙන කන්ට්‍රෝල් කරන්න. එහෙම නැත්නම් වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්න. මේ වගේ දේවලුත් ඔයාලට කරගන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් බොක්ස් එක ඕපන් කරපු ගමන් අපිට මෙන්න මේ විදිහට පේපර් වර්ක්ස් ටික තියෙනවා. ඒ වගේම මේක බෙල් වටේ දාගන්න පොඩි බෙල්ට් එකක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි මේ දේවල් ගැන එච්චර කතා කරන්නේ නැහැ. මෙන්න මේ විදිහට ඊළඟට අපිට මේ කැමරා එක හම්බ වෙලා තියෙනවා. දැන් කැමරා එකට අමතරව අපි කලින් කතා කරපු ලෙන්ස් එක තමයි මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙන්නේ. ඊට අමතරව අපිට කැමරා එකට ප්ලග් කරන බැටරි එක මෙන්න මේ විදිහට හම්බ වෙලා තියෙනවා. අවසානට අපිට මේක ඩේටා කේබල් එකක් සහ චාර්ජ් කරන්න පුළුවන් විදිහට පාවිච්චි කරන්න මෙන්න මේ වගේ USB type C කේබල් එකකුත් හම්බ වෙලා තියෙනවා. ඔන්න දැන් අපේ ලෙන්ස් එක රෙඩි මේකට මේ විදිහට කනෙක්ට් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන මේ විදිහේ තැඹිලි පාට ඩොට් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතනත් මේ ඩොට් එක අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට ලේසියෙන්ම මවුන්ට් කරගන්න පුළුවන් ඔයාගේ ලෙන්ස් එක. ඉතින් පළවෙනි දේ තමයි ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක. මේක අතට ගත්ත ගමන් අපිට දැනෙන දේ තමයි කලින් Fuji මේ ලෙවල් එකේ තිබුණු කැමරා එකට වඩා grip එක ටිකක් ලොකු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ විදිහට තනි අතින් මේක අල්ල ගන්න පුළුවන්. මේක ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. නමුත් ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් හයියට අතට දැනෙන්න රෆ් ගතිය එන විදිහට මෙන්න මේ මැටීරියල් එක මේ කැමරා එකේ වටේටම මේගොල්ලෝ මේ විදිහට ෆික්ස් කරලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ මවුන්ට් එකට ඔයාලට අවශ්‍ය නම් ෆ්ලෑෂර් ලයිට් එකක් කනෙක්ට් කරගන්න පුළුවන්. එවන් නැත්තම් මයික් එකක් කනෙක්ට් කරගන්න පුළුවන්. මවුන්ට් එක අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ built in flash light එකක් තියෙනවා. මේ විදිහට අපිට ඒක ඕපන් කරන්න පුළුවන්. මේ විදිහට ආයෙ ක්ලෝස් කරලා දාන්න පුළුවන්. මේක manual flasher එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. කැමරා එකේ උඩ අපිට මෙන්න මේ විදිහට controllers keypad බලා ගන්න පුළුවන්. ඒ වගේම කැමරා එකේ modes වෙනස් කරන්න පුළුවන් wheel එකක් අපිට මෙතනදී තියෙනවා. ඔයා සමහර විට shutter priority වෙන්න පුළුවන්. එහෙම නැත්නම් manual record කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් modes අතර ලේසියෙන්ම මාරු වෙන්න video mode එක මේ හැම එකක් අතරම
ලේසියෙන්ම මාරු වෙන්න තමයි මෙන්න මේ කන්ට්‍රෝල් එක. මෙන්න මේ වීල් එක සම්පූර්ණයෙන්ම නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් ඊළඟ දේ තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ෂටර් බටන් එක තියෙනවා. ඒ වගේම වීඩියෝ රෙකෝඩ් කරන බටන් එකකුත් තියෙනවා. මේකත් අපිට ප්‍රෝග්‍රෑමබල්. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය දේවල් කරන්න මේ වීල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතනත් අපිට තවත් වීල් එකක් තියෙනවා. විශේෂයෙන්ම ඔයා මේකේ මැනුවල් මෝඩ් එකට පාවිච්චි කරනකොට ඔයාලට ඕන settings මේ දේවල් වලට assign කරගන්න පුළුවන් විදිහට තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. දැන් මේකේ ස්ක්‍රීන් එක ගැන අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. අඟල් 3.5ක 16:9 aspect ratio එක තියෙන ගොඩක් ලොකු LCD touch screen එකක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. මේක touch screen එකක් විදිහටම නෙමෙයි අපිට වීඩියෝ කරන දේවල්, ෆොටෝස් වලින් කැප්චර් කරන දේවල් හොඳට බලා ගන්නත් පුළුවන් ලොකු ස්ක්‍රීන් එකක් විදිහට අපිට පැහැදිලිවම මේක හඳුන්වන්න පුළුවන්. අපි අනිවාර්යෙන් Fuji ලගේ මේ ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් ගැන කතා කරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති පළවෙනිම දේ තමයි මෙතන මේ question mark එක ප්‍රෙස් කරාට පස්සේ මේක ගොඩක්ම entry level එකේ අයට beginners ලාට ගොඩක්ම ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි මේගොල්ලන් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාලට screen modes මාරු කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේකේ තියෙන ගොඩාක් දේවල් අපිට custom විදිහට වෙනස් කරගන්න, ඒ වගේම බලා ගන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. ඊට පස්සේ මෙතනට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති filters, ඒ වගේම simulations ගොඩක් අපිට බලා ගන්න පුළුවන් විදිහට මේ කොටස නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට අවශ්‍ය විදිහට focus වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේක expose කරගන්න ඕන කොහොමද, depth එක control කරන්නේ කොහොමද, මේ හැම දෙයක්ම පැහැදිලිවම අපිට මෙන්න මේ මෙනු එක යටතේ මේගොල්ලෝ ලස්සනට දීලා තියෙනවා. ඉතින් ඒ නිසා beginner කෙනෙක්ට උනත් ගොඩක් ලේසියෙන් ගොඩක් දේවල් තේරුම් ගන්න පුළුවන් විදිහට මේ මෙනු එක සම්පූර්ණයෙන්ම නිර්මාණය වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි අපිට මෙතන තව මෙනු එකක් තියෙනවා. මේක තමයි මේකේ සම්පූර්ණයෙන්ම හැම දෙයක්ම control කරන්න පුළුවන් මෙනු එක. ඔයාලට පේනවා ඇති පළවෙනි page එකේ අපිට image quality එක අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. දැන් මේක touch screen එකක් නිසා ඔයාලට හැමතිස්සෙම navigation එකම පාවිච්චි කරන්න ඕනේ නැහැ. touch කරලා වැඩ කරගන්න පුළුවන්. එතකොට camera settings, ඊට පස්සේ flasher එක, මේ තියෙන්නේ වීඩියෝ එක. වීඩියෝ වලදී ඔයාලා දන්නවා movie mode එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ settings ගණනාවක් විශේෂයෙන්ම 4K 30 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේ ගොඩාක් settings අපිට අවශ්‍ය විදිහට on off කරගන්න පුළුවන් පහසුකම් මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම සාමාන්‍ය settings පවා මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා දන්නවා connection settings මම කලින් කිව්වා Bluetooth, Wi-Fi, USB එක හරහා HDMI එක හරහා පවා මේකට connect වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවලුත් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් ඕකට අමතරව ඔයාලට පේනවා ඇති මෙතන අපිට තවත් buttons දෙකක් තියෙනවා. ඔයාගේ සම්පූර්ණ gallery එක බලන්න, play කරන්න, මේ වගේ දේවල් මෙතනින් පාවිච්චි කරන්න පුළුවන්. තවත් ඔයාලට programmable buttons දෙකක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය විදිහට program කරගන්න. මේ තියෙන්නේ navigation එක, ඊට පස්සේ menu එක, okay එක, display එක, back එක කියලා තවත් buttons දෙකක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. දැන් අපි මේක සම්පූර්ණයෙන්ම close කරලා පස්සේ ඔයාලට පේනවා ඇති දකුණු පැත්තේ මේ වගේ පුංචි කොටසක් තියෙනවා. මෙතන ඔයාලට micro HDMI එකක් තියෙනවා. ඒ වගේම USB type C එකක් තියෙනවා. මේ දෙකම ඔයාලට අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම මම මෙන්ෂන් කරන්න ඕනේ මෙන්න මේ වගේ ඔයාලට mic එක කනෙක්ට් කරගන්නත් මේ වෙනකොට port එකක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා external mic එකක් පාවිච්චි කරනවා නම් මම හිතන්නේ ඒකත් ඔයාලට ගොඩක් useful වෙනවා. ඒ වගේම මේකේ පහළ තමයි මෙතනින් මේකට බැටරි එක දාන්න, ඒ වගේම SD card එකක් plug කරන්න පුළුවන් විදිහට මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. අනිත් විශේෂම දේ තමයි ඔයාලට පුළුවන් මේ lens එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට focus එක ඔයාලට අවශ්‍ය විදිහට හදාගන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලට මේකේ අර power zoom පහසුකමත් එක්ක මෙන්න මේ විදිහට zoom in zoom out කරගන්නත් පුළුවන් විදිහට තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් එතකොට ඔයා photos capture කරනකොට 4K videos record කරනකොට මෙන්න මේ features තමයි ඔයාලට පාවිච්චි කරන්න අවස්ථාව හම්බ වෙන්නේ. ඒ වගේම ඔයාලා දන්නවා මේ වෙනකොට ගොඩක් අය මේ TikTok වගේ වීඩියෝස් හදන්න යොමු වෙලා තියෙනවා. ඉතින් එතකොට කැමරා එක ගොඩක් දුරට මෙන්න මේ අතට අල්ලගෙන වීඩියෝ රෙකෝඩ් කරනකොට ඔයාලට අර ෆෝන් එකක විදිහට ඔරියන්ටේෂන් එක මාරු කරගෙන වීඩියෝ කරන්න පුළුවන් විදිහටත් මේක සම්පූර්ණයෙන්ම නිර්මාණය වෙලා තියෙනවා. ස්පෙක්ස් ගැන කතා කරනකොට brand new sensor එකක් Fujifilm මේකට යොදලා තියෙනවා. ටිකක් ලොකු APS-C CMOS image sensor එකක් තමයි මේකේ අඩංගු වෙන්නේ. ආසන්න වශයෙන් 24.2ක විතර මෙගාපික්සල් ප්‍රමාණයක් තියෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ වගේම ගොඩක් හොඳට සිග්නල් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් කියලත් Fujifilm මේ කැමරා එකේ කියලා තියෙනවා. විශේෂයෙන්ම මේකේ copper wiring structure එක නිසා ගොඩක් හොඳට perform කරන්න පුළුවන් හැකියාවත්, වැඩි පික්සල් ප්‍රමාණයක් හොඳට capture කරන්න පුළුවන් හැකියාවත්, විශේෂයෙන්ම low light අඩ අඳුරේ හොඳට perform කරන්න පුළුවන් හැකියාවත් මේකට ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ දේවල් නිසා තමයි. ඉතින් විශේෂයෙන්ම මේකේ 4K වීඩියෝ රෙකෝඩ් කරනකොට තවත් විශේෂත්වයක් තියෙනවා ඔයාලට කියන්න. මේකට හැකියාව තියෙනවා full frame crop කරන්න
සාමාන්‍යයෙන් නැතුව 6K ඩවුන් සාම්පල් කරලා තමයි මේගොල්ලෝ මේ 4K එක රෙකෝඩ් කරන්නේ. ඉතින් ඒ නිසා සාමාන්‍ය 4K එකකට වඩා වැඩිපුර ඩීටේල් එක high quality වීඩියෝ එකක් ඔයාලට රෙකෝඩ් කරන්න මේක හරහා අවස්ථාව හම්බ වෙනවා. ඒ වගේම ඔයා high speed movies රෙකෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා 120 fps full HD videos රෙකෝඩ් කරන්න පුළුවන් හැකියාවත් ඒ වගේම පොඩක් ඕවර් එක්ස්පෝස් වෙච්ච තැනක එහෙම නැත්නම් අවුව වැඩි තැනක හෝ අඳුරු වැඩි තැනක වා රෙකෝඩ් කරන්න මේ දෙකම තියෙන තැනක රෙකෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා නම් HDR වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් පහසුකමත් මේගොල්ලෝ විශේෂයෙන්ම දීලා තියෙනවා. අනිත් මම නෝටිස් කරපු එක තමයි කලින් මේ ලෙවල් එකේ තිබුණු Fuji කැමරා එකට වඩා ගොඩක් වේගෙන් ෆේස් ඒ වගේම අයිස් වගේ දේවල් ඩිටෙක්ට් කරන්න පුළුවන් හැකියාවත් ඉක්මනට ෆෝකස් කරගන්න පුළුවන් හැකියාවත් අපිට මේකෙදි විශේෂයෙන්ම බලා ගන්න පුළුවන්. ඔයාලා දන්නවා මේ වෙනකොට මේ built-in image stabilizer පහසුකමක් තියෙනවා නම් ඒක වඩාත් හොඳයි. මේක තුල තියෙනවා built-in gyroscope එකක්. ඉතින් ඒ නිසා ඔයාට අර මේ electronic gimbal කියන feature එකත් මේකට ඇතුළත්ම කරලා තමයි FUJIFILM ආයතනයේ මේ අලුත්ම කැමරා එක මේ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ඔයාට මේක ගැන සරල අවබෝධයක් ගන්න පුළුවන් වුණා වගේම මේකේ ෆොටෝ සහ වීඩියෝ සාම්පල් කීපයකට ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අලුතින්ම අපිට ශ්‍රී ලංකාවේදී මිලදී ගන්න පුළුවන් Fuji X-T200 මෙන්න මේ කැමරා එකේ ෆස්ට් ලුක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතන්නේ දැන් ඔයාලට පොඩි අවබෝධයක් ගන්න පුළුවන් මේ කැමරා එක මොකක්ද, මේකේ තියෙන මේන් ෆීචර්ස් මොනවද, කලින් කැමරා එකට වඩා මේකේ තියෙන වෙනස්කම් සමානකම් මොනවද වගේ දේවල් ගැන සුපුරුදු විදිහට සොනික ෆොටෝ වෙබ්සයිට් එකට ඔයාලට යන්න පුළුවන්. මේකේ සම්පූර්ණ විස්තර තියෙනවා. මේකේ මිල ගණන් වගේ දේවල් වෙනස් වෙන්නේ කොහොමද, ඒ වගේම ඔයාගේ ගෙදරටම නොමිලේම ගෙන්න ගන්න සමහර විට හැකියාව ලැබෙයි. පොඩ්ඩක් ඒගොල්ලන්ට කතා කරලා අවස්ථාව ලබා ගන්න ඔයාට පුළුවන්. ඉතින් සුපුරුදු විදිහට Chanux bro subscribe කරන්න, Instagram එකේ follow කරන්න. මේක ගැන තවත් වීඩියෝස් කීපයක් මම ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට දැනගන්න ඕන දේවල් ඒ නිසා පහළ comment section එකෙන් දාන්න අමතක කරන්න එපා. අද සිංහල geek show එකත් එක්ක තුරට ගොඩක් ස්තුතියි ගව සිංහල geek show එකේ ඉක්මනට හම්බ වෙමු.